ගතවලිය 48 වන පරිච්ඡේදය සහ 1 සිට 14 දක්වා පද. අපි දෙවියන් වහන්සේගේ නුවර වන උන්වහන්සේගේ ශුද්ධ කන්දේ ස්වාමීන් වහන්සේ උතුමන් බොහෝ සොයන පරිශස කටයුතුය. උතුරු පැත්තේ තිබෙන මහ රජ්ජුරුවන්ගේ නුවර සොයන කන්දේ උසින් අලකාරයම් මළු පොළොවට පරේකරය. දෙවියන් වහන්සේ බලකොටුවක් පිණිස එහි මාළිගවල තමන්ම පරිකශ වසක්. මේකින් සුදු රාජවරු රැස් වූවයි, ඔව්හු එක්ව ගියේය. ඔව්හු එය දැක වසමයට පත් වූයය, ඔව්හු හිතාගෙන පලා ගියයි. එහිදී ඔවුන්ට විවලිමත් පරිස්ථිතිකාවකට සි වේදනාවක් හටගත්තේය. ඔබ පෙරදිග සුළඟින් තර්ෂීෂයේ නොව බඳිනසේක. අප විසින් ඇසූ ලෙසම සෙනවල ස්වාමීන්ගේ නිවැරදි අපි දෙවියන් වහන්සේගේ නිවැරදි දැටමුව. දෙවියන් වහන්සේ එය සිදු කළ පිහිටුවනසක. දෙවියන් වහන්සේ ඔබගේ මන්දිරයේ මැද්දේ ඔබගේ කරුණාගුණය මෙනෙහි කළමුව. දෙවියන් වහන්සේ ඔබගේ නමේ ලෙසම ඔබගේ පරිශසාවත් පොළව සෑම දක්වා වේ. ඔබගේ දකුණත් ධර්මිෂ්ඨකමින් පූර්ණය. ඔබගේ විනිශ්චයන් නිසා සොයන් කන්ද සන්තෝෂව යුදගේ දිවුර පරිතවත්ව. මත් පරම්පරාවට කියන පිණිස සොයන වෙත ඇවිදව එහි හතපස යාව. එහි බලකට ගණන් කරුව, එහි පරකරු හොඳින් බල, එහි මාළිඟ සුදුසු කරුව. මේකින් සිදු මේ දෙවියන් වහන්සේ සිදු කළ අපි දෙවියන් වහන්සේ. උන්වහන්සේ මරණය දක්වා අපට මගේ පෙන්වනසේක. ගතවලිය 48 වන පරිච්ඡේදය සහ වචන 1 සිට 14 දැක්වේ..